Ape sada adaraniya sahodarattaya jathika janabalavege nayakathwaya me aitihasika pulathisi pura malimave api ekata janaraliyata saha sambandha wena welawa jathika janabalavege sada adaraniya nayaka sahodaraya Anura Kumara Disanayaka sahodarayata jaya wewa Anura Kumara Disanayaka Janapati sahodarayata jaya wewa Jathika Janabalavegayata jaya wewa Nandasin galana me aadaraya samagin Jathika Janabalavegaya nayaka Anura Kumara Disanayaka sahodarayata aadaraniya aadaraya jayagrahanaya jaya wewa jaya wewa jaya wewa Jai Wewa. Saudara metate, saudara saudara, man, obrak prakasa kami hitiye, mema daire sampan minusunda, me distrik godana ganda berine, hebei api, berate, dupat ma distrik ya bawa patune, pala ke angge berating, Elsa, idiri aurudu paha kela kianne, idiri aurudu paha kela kianne ape rate. Ema minusunge, dairiya mata karana, wasara paha nemei, merate, janayage, dairiya wedi diunu karamin, merata godanagana, nawa punuruda yugaya tamai, nawa punuruda yugaya tamai. Idiri aurudu paha, Elsa adarniya amme taatte saudariya saudariya. Anne aurudu pahedi Polonnaru distrikya godanagime karyabharaya e karyabharaya me hitabu palakayanta nemei dhairyen godanaganna puluwam jathika janabalavege sahodara sahodariyanta bara denna sudanam wenna api idiripat karala thiyenawa 8 denek anka eken api nava sahodaraya tamale Muslim saudaratya, angka ekhen nidri patenawa, eva gema, angka deka, abe distrikye, kirtimat vaidyavare kvecha, wakugadu rohale, niyojya, adhyasakavare avadeduva, abe jagat vikramaratna saudaraya, eva gema adarniya amme taatte, pahugi aurudu pahalavak, me pradese gomidaratavage, akanda satane hidabu, Govinayakaya, kawudulu vyapare Govinayakaya, api Asoka saudara angka tunen nidiripat welaa thiyenawa, nawaka angka tuna, wage adaraniya amme taatte, angka paha, ape kamkaru nayakaya, e wagema guru nayakaya, Padmasiri saudara angka paha, pahugiya kaale, dewanta guru aragalekata nayakathwaya deepu saudara, e wagema Angka haya pasuki aurudu bisak jiwa vidya guru varek vidyata me distrike vedima vaidyavaru pramanaya bhikaranna guru varek vidyata dayakathwe deepu ape Ratnasiri sahodaraya angka haya ewagema adariya amme taatte angka hata nitidna saman jayawardana sahodaraya minneri aasanaya niyojanaya karamin targa karana Ewa gema aderni amme taate saudaria angka ada melalui ruasan ya timbul agala kota seniojane karamin pelanar waniojane karamin nitid nelasman Vijay Siri saudaria me ada dena ada abiyoga karanda buluang tawat desa bala biapa reak pelanar we me lembena mati warne ne Eka nisa tamai me maha jana ganga vesi nosaka hitiye insa adarniya amme taatte me mohote me aitihasika pulathisi puravareya me jana raliya aamantranaya kirima sada ape pakshe nayaka rate janadhipati Anura Kumara Disanayaka sahodarayata mage gauravaniya aaradhanaya Oba pilih karena lesa, oba amantre karena lesa. Gauroniya, apa hamdran wahan selagin?
අපේ පියතුමන් ලාගෙන් මවිලවිතුමන් ලාගෙන් අවසරයි ඒ වගේම ටීබී සරත් සහෝදරය ඇතුළු එළබෙන පළාත් පාලන එළබෙන පාර්ලිමේන්තු මැතිවරණය සඳහා ජාතික ජනබලවේගයෙන් පොළොන්නරුව දිස්ත්‍රික්කය නියෝජනය කරමින් තරඟවදින සහෝදරවරුන් ඒ වගේම අපට ශක්තියක් ගෙන දෙමින් සහභාගී වෙන අපේ රංගන ශිල්පීන් ඒ වගේම වේදිකාවේ ඉන්න අපේ සහෝදරයන් සහෝදරවරුන් සහභාගී වෙලා ඉන්න ආදරණීය අම්මලා තාත්තලා සහෝදරවරු සහෝදරයන් ඇතුළු සියලු දෙනාගෙන් අවසරයි මහා වර්ෂාවක් මැද්දේ දහස් සංඛ්‍යාත ජනතාවක් ඒ මහා වර්ෂාවට මුහුණ දෙමින් ඒ හැමුවේ පලා යන්නේ නැතුව අද අපි පොළොන්නරුවේ ඓතිහාසික ජයග්‍රහයි රැළිය පවත්වනවා මේ ජනතාව තුල පෙනෙන අපේක්ෂාව බලාපොරොත්තුව ඒ වගේම නොසැලෙන අදිෂ්ඨානය පෙන්눔 කරන්න යන කවරක්වත් නෙවෙයි නොවැම්බර් මාසේ 14 වෙනිදා මොකද වෙන්නේ ජයග්‍රහණය මේ පොළොන්නරුවේ ජාතික ජන බලවේගය ලබා ගන්න බව විශේෂයෙන්ම පහුගිය ජනාධිපති වර්ණේදී මේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ඇතුළු මේ රටේ ජනතාව අලුත් බලවේගයක් නව දිශාවකට අපේ රට යොමු කිරීම සඳහා ජාතික ජන බලවේගය ජනාධිපති වර්ණේදී ජයග්‍රහණය කරනු ලැබුවා නේද දැන් අපේ ජයග්‍රහණයෙන් පසුව ඉතා කුඩා කැබිනට් මණ්ඩලයක් හදලා මේ නොවැම්බර් මාසේ 14 වෙනිදා දක්වා රටේ අත්‍යවශ්‍ය සේවාවන් බිඳ වැටෙන්නේ ඉඩ නොදී රටේ සාමාන්‍ය තත්ත්වය පවත්වාගෙන යමින් ජනතාවට අවශ්‍ය වෙන සහන සහ රට ගොඩනැගීම සඳහා අවශ්‍ය වෙන සලසුම් සකස් කරමින් ඉදිරියට යමින් තිබෙනවා හැබැයි නොවැම්බර් මාසේ 14 වෙනිදා මේ මහා ජයග්‍රහණයෙන් පසුව අපි උපරිම 25 දෙනෙක් නියෝජනය කරන කැබිනට් මණ්ඩලයක් හදනවා උපරිම 25යි අපි තමුන්නාන්සලට කිව් පරිදි රාජ්‍ය අමාත්‍යවරුනේ ඒ කැබිනට් අමාත්‍යංශ වලට ගැලපෙන සරිලන නියෝජ්‍ය අමාත්‍යවරු සංඛ්‍යාව පත් කරනවා එතෙන් සිට අපි ක්‍රමානුකූලව මේ රට ගොඩනැගීමත් රටේ ජනතාවගේ මූලික වමනාවන් ඉටු කිරීම සඳහාත් ජාතික ජන බලවේගයේ විසින් ඉදිරිපත් කොට තිබෙන ප්‍රතිපත්තිය ඒ ප්‍රතිපත්ති ප්‍රකාශන අඩංගු සියල්ල අපි ක්‍රියාවට නගන්න බලාපොරොත්තු වෙනවා ඒ ක්‍රියාවට නගන බව අපි ඔබට සහතිකයක් දෙනවා ඔබට මතකයි ජනාධිපති වර්ණ වේදිකාවේදී අපිට එරෙහි වන්නා මොනවද නොකියුවි මතකද ජාතික ජන බලවේගයේ ජයග්‍රහණය කරොත් ගෑස් නැති වෙනවා කිව්වා. කිව්වනේ. තෙල් නැති වෙනවා කිව්වා. ගෑස් පුපුරනවා කිව්වා. පොය නැති වෙනවා කිව්වා මතකද? හාම්දුරුවන්ට දාන වේල නැතුව යනවා කිව්වා. ආ මොකද්ද කිව්වේ? කියන්න පුළුවන් හැම දෙයක්ම කිව්වා. අද මාසයක් යනකොට අපිට එරෙහිව ඉදිරිපත් කළ ද සියලු චෝදනා අසත්‍ය ප්‍රබන්ද චෝදනා බවට පත් වෙලා හමාරයි. අද මොකද වෙලා තිබෙන්නේ? ජාතික ජන බලවේගයට වින කටින්න බොරු කියලා අසත්‍ය චෝදනා ඉදිරිපත් කරලා අවලාද ඉදිරිපත් කරලා අද ඒගොල්ලන්ට මොකද වෙලා තියෙන්නේ? මොකද වෙලා තියෙන්නේ? ගලේ පහරපු නේ වගේ වෙලා තියෙන්නේ. මතක තියාගන්න. නේද? රැස්වීමක් තියාගන්න බෑ. ඇයි බොරු වහන්න ආයේයිද? ගමකට යන්න බෑ. බොරු වහන්න ජනතාව සූදානම්ද? නෑ. එනිසා තමන් විසින් ගොතන ලද ප්‍රබන්ධවල තමන් විසින් ගොතන ලද අවලාදවල සිරකරුවන් බවට අද ඒගොල්ලෝ පත් වෙලා අවසානයි. එනිසා මේ ජන මේ මහමැතිවරණ තියෙන්නේ ජාතික ජන බලවේගය නේද? ශක්තිමත් බලවේගයක් විදියට
මැතිවරණේ වැඩ කිරීම විතරයි වෙන කවුරුත් නැහැ. සමහර අය මට කියනවා සහෝදරයා ගැම්මකුත් නැහැ වගේ කවුරුත් නැහෙනි. එහෙම තියනවා නේද පොඩ්ඩක්? නිකන් අනිත් පැත්තෙනුත් පොඩි තරඟයක් තිබ්බොත් තමයි ඡන්දයක් කරන්න පුළුවන්. සමහර අය කියන මුකුත් තරඟයක් නැහෙනි. කාගේවත් කතාවක් නැහෙනි. කාගේවත් රැස්වීමක් නැහෙනි. ඒ නිසා නිකන් කම්මැලි ඡන්දයක් කියනවා. කියන්නේ හැබැයි මේ ඡන්දෙන් ලංකා ඉතිහාසයේ සුවිශේෂීම ජයග්‍රහණය ජාතික ජන බලවේගය ලබා ගන්න බවට සාතිකයි.